ලක්විරෝ දායකත්ව ධර්මදේශනය සාදු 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 නමස්කාර වේවා බුදුරුවනට සැමදා බුදු හිමි සරණ යමි. නමස්කාර වේවා ධම්රුවනට සැමදා සදහම් සරණ යමි. නමස්කාර වේවා සංඝරුවනට සැමදා මහා සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනුරුවනට සැමදා තිසරණ සරණ යමි. සාදු සාදු සාදු. අපගේ පරම පූජනීය ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර පින්වත් ලොකු ස්වාමින් වහන්සේට අප සියලු දෙනාගේම නමස්කාරය වේවා. සාදු සාදු සාදු. ගෞරවනීය මහා සංඝරත්නයන් අවසරයි. ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත පින්වත්නි, මේ ලෝකේ ආලෝකමත් කරන්න පහළ වෙච්ච ආශ්චර්යමත් මනුස්ස රත්නය වන්නේ බුදුරජාණන් වහන්සේ. ඒ බුදුරජාණන් වහන්සේ තුන් ලෝකෙම අග්‍රයි. මේ දෙවියන් සහිත මරුන් සහිත බඹුන් සහිත ශ්‍රමණක් බ්‍රහ්මණයන් සහිත ලෝකයේ අග්‍රේශ්වර උත්තමයා වන්නේ බුදුරජාණන් වහන්සේ. බුදුරජාණන් වහන්සේ පහළවීමෙන් තමයි පින්වත්නි ලෝකෙට සැබෑම යහපත උදා වෙන්නේ. මේ ලෝකේ අවිද්‍යා ඝන අන්ධකාරයේ දුරු වෙලා යන්නේ බුදු කෙනෙක් පහළවීමෙන්. බුදුරජාණන් වහන්සේ දේශනා කරා, මහණෙනි, මේ ලෝකෙට හිරුසඳු දෙක පහළ නොවේද? ඒ තාක් මේ ලෝකේ තියෙන්නේ ඝන අන්ධකාරයක්. හිරුසඳු දෙක පහළ වෙච්චේ නැති නිසා මේ ලෝකේ තියෙන්නේ ඝන අන්ධකාරයක්. අන්ධකාරයෙන් වෙලිලා තියෙන්නේ. බුදුරජාණන් වහන්සේ දේශනා කරා, මේ හිරුසඳු දෙක පහළ වෙලා නැති නිසා දින, ඒ වගේම සති, මාස, වර්ෂ කියන දේවල් පනවන්න බෑ. ඇයි? හිරුසඳු දෙක නැති නිසා. බුදුරජාණන් වහන්සේ වදාලා, යම් කලක මහණෙනි මේ හිරුසඳු දෙක මේ ලෝකෙට පහළ වෙයිද, එතකොට මහතෝ ආලෝකස්ස පාතු භාවෝ හෝති. ආලෝකයක් මේ ලෝකෙට පහළ වෙනවා. මහතෝ ඕභාසස්ස, එළියක් මේ ලෝකෙට පහළ වෙනවා. හිරුසඳු දෙක පහළ වෙලා තිබ්බ නිසා, පහළ වීම නිසා. එතකොට බුදුරජාණන් වහන්සේ වදාලා, මේ දින, සති, මාස, ඒ වගේම වර්ෂ කියන දේවල් පනවන්න පුළුවන් හිරුසඳු දෙක පහළ වෙලා තියෙන නිසා. අන්ධකාරයේ දුරු වෙලා යනවා ඉරයි හඳයි පහළ වීමෙන්. බුදුරජාණන් වහන්සේ වදාළ, ඒ වගේමයි මහණෙනි, මේ ලෝකෙට තථාගත බුදුරජාණන් වහන්සේ නමක් පහළ වෙන්නේ නැද්ද? ඒ තාක් මේ ලෝකේ තියෙන්නේ මහා ඝන අන්ධකාරයක්. මහා අන්ධකාරයෙන් වෙලිලා තියෙන්නේ බුදුරජාණන් වහන්සේ නමක් ලෝකේ නැති නිසා. මොකද්ද මේ අන්ධකාරේ? අවිද්‍යාව නැමැති ඝන අන්ධකාරයෙන් වෙලිලා තියෙන්නේ. ඉතින් බුදුරජාණන් වහන්සේ වදාලා, මේ බුදු කෙනෙක් පහළ වෙච්ච නැති නිසා භාග්‍යතුන් වහන්සේ වදාලා, මේ චතුරාර්ය සත්‍ය ධර්මය කියාදීමක් සිද්ධ වෙන්නේ නැහැ. දේශනා කිරීමක් සිද්ධ වෙන්නේ නැහැ. පැනවීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ වගේම පිහිටවීමක් සිද්ධ වෙන්නේ නැහැ. විස්තරාත්මකව දේශනා කිරීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඉස්මතු කර කර චතුරාර්ය සත්‍ය ධර්මයේ දේශනා කිරීමක් සිද්ධ වෙන්නේ නැහැ මේ ලෝකේ. ඒකට හේතුව ඇයි? බුදුරජාණන් වහන්සේ නමක් පහළ වෙලා නැහැ. භාග්‍යතුන් වහන්සේ වදාලා, යම් කලක තථාගත බුදුරජාණන් වහන්සේ නමක් ලෝකෙට පහළ වෙයිද, ආන්නේ බුදුරජාණන් වහන්සේ නමක් ලෝකෙට පහළ වීම නිසා මහතෝ ආලෝකස්ස පාතු භාවෝ හෝති. උදාර ආලෝකයක් පැතිරිලා යනවා බුදු කෙනෙක් නිසා.
විද්‍යාව නැමැති ආලෝකයේ මේ ලෝකෙට පහළ වෙන්නේ කරු නිසාද? බුදු කෙනෙක් පහළ වීමෙන්. අවිද්‍යාව දුරු වෙලා යන්නේ බුදු කෙනෙක් පහළ වීමෙන්. එතකොට බුදුරජාණන් වහන්සේ වදාලා අත චතුන්නං අරිය සච්චානං දේශනා හෝති. එතකොට මේ චතුරාර්ය සත්‍ය ධර්මය දේශනා කරනවා. ආචික්කනා හෝති කියා දෙනවා. දේශනා කරනවා. පඤ්ඤපනා මේ චතුරාර්ය සත්‍ය ධර්මයේ මනාකොට පනවනවා. පට්ඨපනා චතුරාර්ය සත්‍ය ධර්මයේ මනාකොට පිහිටුවනවා. විවරණා විස්තරාත්මකව දේශනා කරනවා. විභජනා බෙදා දක්වනවා චතුරාර්ය සත්‍ය ධර්මයේ මෙයයි දුක නම් වූ ආර්ය සත්‍ය මෙයයි කියලා. දුකේ හට ගැනීම නම් වූ ආර්ය සත්‍ය මෙයයි කියලා. දුක්ඛ නිරෝධ නම් වූ ආර්ය සත්‍ය මෙයයි කියලා. දුක් නැති කිරීමේ මාර්ගය නම් වූ ආර්ය සත්‍ය මෙයයි කියලා චතුරාර්ය සත්‍ය ධර්මයේ මනාකොට බෙදා දක්වන්නේ බුදු කෙනෙක් පහළ වීමෙන්. මනාකොට චතුරාර්ය සත්‍ය ධර්මයේ ලෝකෙට ඉස්මතු කිරීමක් කරන්නේ බුදු කෙනෙක් පහළ වීමෙන්. බලන්න පින්වත්නි, බුද්ධ රත්නයේ ලෝකෙට පහළ වීමෙන් ඇතිවෙන ආශ්චර්යය. බුද්ධ රත්නයේ මේ ලෝකෙට පහළ වීමෙන් ලෝකයේ ඇතිවෙන ආශ්චර්ය පරිවර්තනය බලන්න. ඒ නිසා මේ ලෝකෙට පහළ වෙච්ච අග්‍රගණ්‍ය වූ උත්තමයා වන්නේ පින්වත්නි බුදුරජාණන් වහන්සේ. අපි බුද්ධං සරණං ගච්ඡාමි කියලා සරණ යන්නේ මේ ලෝකයේ ඝන අන්ධකාරයේ දුරු කරන්න පහළ වෙච්ච ඒ තථාගත බුදුරජාණන් වහන්සේ. විද්‍යාව නැමැති ආලෝකය පහළ කරන්න පහළ වෙච්ච ඒ බුදුරජාණන් වහන්සේ තමයි පින්වත්නි අපි බුද්ධං සරණං ගච්ඡාමි කියලා සරණ යන්නේ. ඒ නිසා බුදු කෙනෙක් නිසා ලෝකෙට ඇතිවෙන යහපත අපිට මෙපමණයි කියලා ප්‍රමාණ කරන්න බෑ. බුදු කෙනෙක්ගේ තියෙන ආශ්චර්ය භාවය අපිට හිතා ගන්නවත් බෑ. භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා ඒක පුද්ගලෝ භික්ඛවේ ලෝකේ uppajjamaano uppajjati accarya manussෝ. මහණෙනි, මේ ලෝකෙට එකම එක පුද්ගලයෙක් උපදිනවා ආශ්චර්යමත් මනුස්ස රත්නයක්. කතමෝ ඒක පුද්ගලෝ. මහණෙනි, මේ ආශ්චර්යමත්ම මනුස්ස රත්නය කවුද? තථාගතෝ අරහං සම්මා සම්බුද්ධෝ. ඒ වනාහි මහණෙනි තථාගත අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ. එහෙනම් මේ දෙවියන් සහිත මරුන් සහිත බමුණු සහිත ශ්‍රමණක් බ්‍රහ්මණ සහිත ලෝකෙට පහළ වෙච්ච ආශ්චර්යමත් මනුස්ස රත්නය වන්නේ බුදුරජාණන් වහන්සේ. ඒ නිසා පින්වත්නි, අපි බුද්ධං සරණං ගච්ඡාමි කියලා සරණ යනකොට අපිට කොයිතරම් පැහැදීමක් ඇති වෙන්න ඕනිද ඒ බුදුරජාණන් වහන්සේ ගැන. අපේ හිතේ පැහැදීම ඇති වෙන්න ඕනේ මේ භාග්‍යතුන් වහන්සේ ගැන. මට සැබෑ රැකවරණේ පිහිට බුදුරජාණන් වහන්සේ කියලා අපේ හිතේ පැහැදීමක් තියෙන්න ඕනේ. ආන්නේ පැහැදීමට අපිට බොහෝ කල් ඒ පැහැදීම හේතුවෙන් බොහෝ කල් අපිට ඒ පැහැදීම අපිට යහපත හිතසුව පිණිස පවතිනවා. බොහෝ කල් අපිට යහපත හිතසුව පිණිස පවතිනවා ඒ බුදු කෙනෙක් ගැන ඇතිවෙච්ච පැහැදීම, ඇතිවෙන පැහැදීම. ඒ තමයි ධර්ම මාර්ගයේ ආරම්භය. ධර්ම මාර්ගයේ මුල මේ ශ්‍රද්ධාවයි. භාග්‍යතුන් වහන්සේගේ අවබෝධයේ අදා ගැනීම. ඉතින් ඒ නිසා බුදු කෙනෙක්ගේ තියෙන ආශ්චර්ය ආනුභාවය, උන්වහන්සේගේ තියෙන අසිරිමත් භාවය අපි හොඳට දැනගෙන තියාගන්න ඕනේ. බලන්න මොනතරම් ආශ්චර්යද බුදුරජාණන් වහන්සේ කියන්නේ පින්වත්නි. උන්වහන්සේ පාරමී ධර්ම සම්පූර්ණ කරලා භාග්‍යතුන් වහන්සේ තුසිත දිව්‍ය ලෝකේ වැඩ හිටියා. සන්තුසිත දිව්‍ය රාජයා වෙලා. ඒ වෙද්දී උන්වහන්සේ දස පාරමී ධර්ම පරිපූර්ණ කළ ඉවරයි. එතකොට පින්වත්නි, මේ දෙවිවරු බ්‍රහ්මයෝ හඳුනා ගත්තා අනාගතයේ සම්බුදු බව පිණිස පෙරුම්දම් පුරාගෙන ආපු උත්තමයා තුසිත දිව්‍ය ලෝකේ වැඩ ඉන්නවා සන්තුසිත දිව්‍ය රාජයා වෙලා. මේ උත්තමයා තමයි අනාගතයේ සම්බුදු බවට පත් වෙන්නේ. දෙවිවරු බ්‍රහ්මයෝ ඒ සන්තුසිත දිව්‍ය රාජයා ළඟට ඇවිල්ලා ආරාධනා කරා, කාලෝ යන්තේ මහා වීර uppajj මාතු කුච්චියන්. මහා වීරයන් වහන්සේ, මිනිස් මව් කුසක උපදින්න දැන් කාලයයි. සදේවකං තාරයන්තු බුද්ධස්ව අමතම් පදං. සම්බුදු බවට පත් වෙලා සදේවක ලෝක සත්වයාම සසරින් මුදවාලන්න කාලයයි කියලා ආරාධනා කළා සන්තුසිත දිව්‍ය රාජයාට.
මේ ආරාධනාව පිළිගත්ත සන්තුසිත දිව්‍ය රාජයා පංචමහා විලෝකණයෙන් ලෝකයේ දිහා බැලුවා. ආකාර 5කට බුදු කෙනෙක් පහළ වෙන්න සුදුසු පරිසරයේ තියෙනවද කියලා. කාලයේ, දීපයේ, දේශය, මව, කුලය කියන මේ අංග 5 මනාකොට විමසා බැලුවා. ඒ අංග 5 සම්පූර්ණ වෙලා තිබ්බා. ඒ බෝසතාණන් වහන්සේ මනා සිහි නුවණින් යුතුව තුසිත දිවි ලෝකෙන් අතුරුදහන් වෙලා මහාමායා බිසෝන් වහන්සේගේ කුසේ පිළිසිඳ ගත්තා. ඒ පිළිසිඳ ගන්න මොහොතේ පින්වත්නි, දෙවියන්ගේ දේවානුභාවය ඉක්මවාගේ උදාර ආලෝකයක් ලෝකේ පැතිරලා යනවා. ලෝකාන්තරික නිරේ ආලෝකමත් වෙනවා. මේ හිරුසඳු ආලෝකමත් නොවන නිරයක් තියෙනවා ලෝකාන්තරික. ඒ ලෝකාන්තරික නිරේ නරකේ පවා ආලෝකමත් වෙනවා මේ මොහොතේ. ඒ බෝසතාණන් වහන්සේ මව්කුස පිළිසිඳ ගන්නකොට මොනතරම් අසිරියක්ද බලන්න. මොනතරම් අසිරියක්ද. මේ දසදහසක් ලෝක ධාතුව කම්පා වෙනවා. මොනතරම් පුණ්‍යමන්ත උත්තමෙක්ද එතකොට ඒ විදිහට මේ මව්කුස පිළිසිඳ ගත්තේ. සම්බුදු බව පිණිස ආපු උත්තමයා. එතකොට තමයි පින්වත් ලෝකාන්තරික නිරේ ඉන්න නිරිසත්තු දැනගන්නේ අනේ අපි වගේ සත්වයෝ මේ ලෝකේ ඉපදිලා ඉන්නවනි කියලා එකිනෙකා හඳුන ගන්නවා කියනවා. පුරා දස මසක් කුසේ වැඩිලා ඒ මහා උත්තම බෝසතාණන් වහන්සේ වෙසක් පුන් පෝය දවසකදී ලුම්බින් සල්ලුවනේදී උපත ලබනවා. කොයිතරම් ආශ්චර්ය දේවල් වෙනවද බලන්න. උපත ලබනකොට මේ ඒ මොහොතෙත් පින්වත්නි මේ දසදහසක් ලෝක ධාතුව කම්පා වෙනවා. දෙවියන්ගේ දේවානුභාව ඉක්මවාගේ උදාර ආලෝකයක් පැතිරිලා යනවා. ලෝකාන්තරික නිරකේ නරකයේ ආලෝකමත් වෙනවා. කොයිතරම් ආශ්චර්ය දේවල් සිද්ධ වෙනවද බලන්න. අපි මේවා ඇසීම පවා අපිට කොයිතරම් පැහැදීමක් ඇති වෙනවද ඒ බුදුරජාණන් වහන්සේ ගැන. දෙවිවරු තමයි ඒ උත්තම සිඟිති දරුවා පිළිගන්නේ මුලින්ම. මේ සිඟිති දරුවා උපන් සැනින් ඇවිදිනවා. ඇවිදිනකොට ආශ්චර්ය දේවල් සිද්ධ වෙනවා. මහා පොළොවේ නෙළුම් මල් මතුවෙනවා. උතුම් සිරිපා පිළිගන්න නෙළුම් මල් මත ඇවිදගෙන යනවා. උතුරු දිසට මුහුණලා අභීත සිංහනාදයක් කරනවා මේ සිඟිති දරුවා ඉපදුණු සැනින්. අග්ගෝ හමස්මි ලෝකස්ස, මමයි ලෝකෙට පහළ වෙච්ච අග්‍රම කෙනා. ජෙට්ටෝ හමස්මි ලෝකස්ස, මමයි ලෝකෙට පහළ වෙච්ච ජේෂ්ඨ කෙනා. සෙට්ටෝ හමස්මි ලෝකස්ස, මමයි ලෝකෙට පහළ වෙච්ච ශ්‍රේෂ්ඨම කෙනා. අයමන්තිමා ජාතිනාත්ති දානි පුනප්පවෝති, මේ තමයි මගේ අන්තිම උපත, ආය පුනර්භවයක් නෑ කියලා අභීත සිංහනාදයක් කරනවා. මොන තරම් ආශ්චර්යයිද. මේ ලෝකයේ මෙවැනි දෙයක් කියන්න පුළුවන් වෙන කාටද? බලන්න අපගේ බුදුරජාණන් වහන්සේගේ ආශ්චර්ය සම්බුදු බවට පත්වෙන්නත් කලින් ඒ උත්තම බෝසතාණන් වහන්සේගේ. ඒ නිසා මේවා අපි දැනගෙන සිටිය යුතුයි. ඒ භාග්‍යතුන් වහන්සේ සරණ යනකොට අනේ මා සරණ යන බුදුරජාණන් වහන්සේ සම්බුදු බවට පත්වෙන්න කලිනුත් උන්වහන්සේ මොනතරම් ආශ්චර්යද. උන්වහන්සේ මේ ලෝකෙට පහළ වෙනකොට කොයිතරම් ආශ්චර්ය දේවල් සිද්ධ වුණාද කියලා අපි දැනගන්නවා. එතකොටත් අපිට පැහැදීමක් ඇති වෙනවා මේ බුදුරජාණන් වහන්සේ ගැන. පැහැදීමමයි ඇති වෙන්නේ. ඒ පැහැදීම තුළ අපිට අග්‍ර විපාක ඒකාන්තයෙන්ම රැස් වෙනවාමයි. ඒ නිසා හිත පහදවා ගන්නේ අපි සුළුපටු උත්තමයෙක් ගැන නෙවෙයි. ලෝකේ පහළ වෙච්ච අග්‍රතම උත්තමයා. ඊට එහා අග්‍ර කෙනෙක් මේ ලෝකේ කොහෙවත්ම නැහැ. කිසිම තැනක නැහැ. භාගතුන් වහන්සේ ඒකයි දේශනා කරේ පින්වත්නි, යාවතා භික්ඛවේ සත්තා අපදාවා. මහණෙනි, යම්තාක් මේ ලෝකේ සත්වයෝ ඉන්නවද පාද නැති. දීපදාවා, පාද දෙකක් තියෙන. චතුප්පදාවා, පාද හතරක් තියෙන. බහුප්පදාවා, බොහෝ පාද තියෙන සත්වයෝ මේ ලෝකේ ඉන්නවා. රූපීනෝවා, රූප ලෝකවල. අරූපීනෝවා, අරූප ලෝකවල. සංඤිනෝවා, සංඥාවක් සහිත සත්වයෝ. අසංඤිනෝවා, සංඥාවක් ප්‍රකට නැති සත්වයෝ. නේව සංඥා නාසංඤිනෝවා, සංඥාවක් ඇත්තෙත් නැති නැත්තෙත් නැති ස්වභාවයෙන් ඉන්න සත්වයෝ ලෝකේ ඉන්නවා. තථාගතෝ තේසං අග්ගමක්ඛායති අරහං සම්මා සම්බුද්ධෝ. මහණෙනි, මේ සකල සත්ව ප්‍රජාව අතර අග්‍රේස්වර වන්නේ තථාගත අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ.
යේ භික්ඛවේ බුද්ධේ පසන්නා. ඒ බුදුරජාණන් වහන්සේ ගැන කෙනෙක් පහදීද? අග්ගීතේ පසන්නා. මහණෙනි ඒ පැහැදීම වනාහි අග්‍රයි. අග්ගේ කෝපන පසන්නානං අග්ගෝ විපාකෝ හෝති. ඒ අග්‍ර වූ බුදුරජාණන් වහන්සේ ගැන කෙනෙක් පැහැදුනාද? මහණෙනි ඒ පුණ්‍ය විපාකයේ අග්‍රයි. එහෙනම් බලන්න අපි පහදින්නේ මේ තුන් ලෝකයේ අග්‍රතම උත්තමයා ගැනයි. ඊට එහා අග්‍ර කෙනෙක් කොහෙවත්ම නැහැ. එතකොට ඒ බුදුරජාණන් වහන්සේ තමයි අපි බුද්ධං සරණං ගච්ඡාමි කියලා සරණ ගියේ. ඒ බුදුරජාණන් වහන්සේ වදාළ අසිරිමත් ධර්මයයි ධම්මං සරණං ගච්ඡාමි කියලා සරණ ගියේ. ඒ ධර්මය අවබෝධ කරලා සංසාරයෙන් ඈතර වෙච්ච රහතන් වහන්සේලා මගපල්ලාභී සංඝ රත්නයයි අපි සංඝං සරණං ගච්ඡාමි කියලා සරණ ගියේ. අපිට කොයි තරම් රැකවරණයක් පිහිටක් ලැබෙයිද? රැකවරණයක් පිහිටක් ලැබෙයිද? ඒ නිසා අපි පින්වත්නි නිතරම සාස්වුන් වහන්සේ ගැන මෙනෙහි කර කර අපි වාසය කරන්න ඕනි. ඒ ශ්‍රී සද්ධර්මයේ ගැන මෙනෙහි කර කර අපි වාසය කරන්න ඕනි. ශ්‍රාවක මහා සංඝරත්නය ගැන මෙනෙහි කර කර අපි වාසය කරන්න ඕනි. එහෙනම් සැබෑම රැකවරණේ තියෙන්නේ මේ ලෝකේ තෙරුවන් සරණ තුලයි. තෙරුවන් සරණ තුලයි ලෝක සත්වයාට සැබෑම පිහිට ලැබෙන්නේ. ඒ පිහිට ලබා දෙන්න පුළුවන් උතුම් ගුණ ධර්ම, ඒ පිහිට ලබා දෙන්න පුළුවන් අග්‍රතම ගුණ තිබෙන්නේ පින්වත්නි තෙරුවන් තුලයි. ඒ පිහිට ලබා දෙන්න පුළුවන් ආශ්චර්ය ගුණයන් තියෙන්නේ උතුම් තෙරුවන් තුලයි. එහෙනම් පමන කළ නොහැකි, ප්‍රමාණ කරන්න බැරි අචින්තනීය වූ අප්‍රමේය වූ ගුණයන්ගෙන් සමන්විතයි බුදුරජාණන් වහන්සේ. ප්‍රමාණ කළ නොහැකි ආශ්චර්ය ගුණයන්ගෙන් සමන්විතයි ඒ බුදුරජාණන් වහන්සේ වදාළ ධර්මයේ. ප්‍රමාණ කළ නොහැකි ආශ්චර්ය ගුණයන්ගෙන් සමන්විතයි ශ්‍රාවක මහා සංඝරත්නයේ. ලෝකෙට පහළ වෙච්ච අග්‍රතම රත්න තුන වන්නෙත් පින්වත්නි බුද්ධ රත්නයයි, ධර්ම රත්නයයි, සංඝ රත්නයයි. ඒ රත්න තුනට තමයි ලෝක සත්වයාට සැබෑම පිහිට පිළිසරණ ලබා දෙන්න පුළුවන් වෙන්නේ. එහෙනම් පින්වත්නි කෙනෙක්ගේ ජීවිතේට මේ උතුම් ත්‍රිවිධ රත්නයේ මුණ ගැහෙයිද? එදා පටන් ඒ කෙනාගේ ජීවිතේ සැබෑ පිහිට පිළිසරණ ලබා ගන්න පුළුවන් මාවතකට පැමිණෙනවා. එදා පටන් එයාගේ ජීවිතේට උදාර යහපත උදා වෙන්න පටන් ගන්නවා. නොසිතූ මොහොතක සමහර අයට පින්වත්නි බුද්ධ කාලේ උතුම් තෙරුවන් මුණ ගැහෙනවා. නොසිතූ මොහොතක සමහර අයට පින්වත්නි නොසිතූ මොහොතක ජීවිතය අවසන් කරන්න සිද්ධ වෙනවා. ඊට පෙර සුළු මොහොතකට කලින් මේ තෙරුවන් මුණ ගැහිලා උදාර යහපතක් උදා කරගන්නවා. බුද්ධ කාලයේ හිටිය පින්වත්නි තරුණ ළමයෙක්, මේ ළමයාගේ නම චත්තමානවක. දක්ෂයි ඉගෙන ගන්න, තක්ෂිලාවේ අධ්‍යාපනය ලැබලා හරි සතුටින් දැන් මේ චත්තමානවක නිවසට ඇවිල්ලා කියා හිටියා අම්මටයි තාත්තටයි, අම්මේ තාත්තේ මං අධ්‍යාපන කටයුතු සම්පූර්ණ කරා. දෙමාපියන්ට හරි සතුටුයි. ගුරු පඬුරු අරගෙන යන්න ඕනේ. බුද්ධ කාලයේ සිරිතක් තිබිලා තිනවා. අධ්‍යාපනයේ අවසන් කරාට පස්සේ ගුරු පඬුරු හැටියට ඒ කාලේ රන් කහවන්න තිබ්බේ. රන් කහවණු පූජා කරලා තියෙන ගුරුතුමාට. ඒක සිරිතක්. එතකොට දෙමාපියන්ගෙන් මේ චත්තමානවක ගුරු පඬුරු රැගෙන කැලෑ ප්‍රදේශයකින් තක්ෂිලාව බලා පාගමනින් යනවා. ඔහු දන්නේ ඔහුගේ අවසාන දවසයි මේ. මරණය කරා ඉතා ආසන්නට ඇවිල්ලා ඉන්නේ කියලා චත්තමානවක දන්නේ. තුල්ලෝකාග්‍රෝ භාග්‍ය බුදුරජාණන් වහන්සේ හිමිතිරි පාන්දර මහා කරුණා සමාපත්තියට සමවැදිලා ලෝකේ දිහා බලනකොට උන්වහන්සේගේ මහා කරුණාවට පෙනී ගියේ මේ චත්තමානවක ආයුෂ අවසන් වෙනවා.
චත්තමානවක එනකම් බලාගෙන ඉන්නවා හොරු කල්ලියක්. ඒ හොරු කල්ලිය විසින් මේ චත්තමානවක ඝාතනය කරනවා. බුදුරජාණන් වහන්සේ බුදු නුවණින් දැක්කා. ආයුෂ අවසන්. මේ චත්තමානවකගේ ඊළඟ ජීවිතයට පිහිටක් ලබා දෙන්න ඕනි කියන මහා කරුණාව පෙරටු කරගෙන බුදුරජාණන් වහන්සේ මේ චත්තමානව කියන මාවතේ වැඩ ඉන්නවා ගහක් මුල. දැන් චත්තමානවක දන්නේ නැහැ මේ බුදුරජාණන් වහන්සේ කියන්නේ කවුද? උන්වහන්සේ වදාළ ධර්මයේ කුමක්ද? ඒ බුදුරජාණන් වහන්සේගේ සංඝ රත්නයේ කවුද කියලා මේ චත්තමානවක දන්නේ නැහැ. චත්තමානවක දැක්ක බුදුරජාණන් වහන්සේ. දැකපු සැනින් චත්තමානවකට හරි සතුටක් ඇති වුණා භාග්‍යතුන් වහන්සේ ගැන. උන්වහන්සේ වැඩ ඉන්නේ ඉරියව්ව. භාග්‍යතුන් වහන්සේ කතා කරා චත්ත මේ එන්න කියලා. මාගේ නමින්ම කතා කරානි කියලා හරි සතුටටපත් වෙලා බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලා වන්දනා කරා. එතකොට චත්තමානවක දන්නේ මේ සම්මා සම්බුදු කෙනෙක් මේ ඉන්නේ. අනේ මට පිහිට ලබා දෙන්න මේ උත්තමයා ආවේ කියලා චත්තමානවක මොකක්වත් දන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ අසා සිටිය චත්ත ඔබ තථාගත බුදුරජාණන් වහන්සේ ගැන දන්නවද? චත්තමානවක කියා හිටියේ අනේ ස්වාමීනි මං මේ තථාගත බුදුරජාණන් වහන්සේ කවුදයි උන්වහන්සේ මොන වගේ ගුණයන්ගෙන් යුක්තද කියලා මම දන්නේ නැහැ කිව්වා. එතකොට බුදුරජාණන් වහන්සේ තථාගත බුදුරජාණන් වහන්සේ කියන්නේ කවුදයි කියලා චත්තමානවකට භාග්‍යතුන් වහන්සේ ගැන කියා දුන්නා. චත්තමානවකට භාග්‍යතුන් වහන්සේ ගැන කියා දුන්නා. චත්තමානවකට හරි සතුටුයි බුදුරජාණන් වහන්සේ මේ වගේ උත්තමයෙක් නේ කියලා දැනගත්තා. ඊට පස්සේ චත්තමානවකින් බුදුරජාණන් වහන්සේ අසා සිටිය චත්ත ඔබ දන්නවද ශ්‍රී සද්ධර්මයේ කුමක්ද කියලා? අනේ ස්වාමීනි මම දන්නේ නැහැ. ශ්‍රී සද්ධර්මයේ කුමක්ද කියලා මනාකොට දේශනා කරා චත්තමානවකට. චත්තමානවකට හරි සතුටුයි ධර්මයේ ස්වභාවය කුමක්ද කියලා දැනගත්තා. ඊළඟට චත්තමානවකින් අසා සිටිය බුදුරජාණන් වහන්සේ චත්ත ඔබ ආර්ය මහා සංඝරත්නය දන්නවද? අනේ දන්නේ නැහැ කිව්වා. මේ දේ මිනිසුන්ට අනුත්තර පින්කෙතු ශ්‍රාවක සංඝරත්නය කවුදයි කියලා කියා දුන්නා. දැන් හරි සතුටුයි මේ චත්තමානවකට. චත්තමානවක දැනගත්තා බුදුරජාණන් වහන්සේ කියන්නේ මොන වගේ උත්තමයෙක්ද? ශ්‍රී සද්ධර්මයේ කියන්නේ මොන වගේ අසිරිමත් ධර්මයක්ද? ශ්‍රාවක මහා සංඝරත්නය කියන්නේ මොන වගේ අසිරිමත් පිරිසක්ද කියලා චත්තමානවක දැනගත්තා. අන්න එතකොට ඇති වුණා චත්තමානවකට පැහැදීම. අන්න ශ්‍රද්ධාව උපදින ආකාරය. එහෙනම් පින්වත්නි යමක් ගැන විමසන් නැතුව යමක් ගැන කරුණු සහිතව දැනගන්න නැතුව දැන් බුදුරජාණන් වහන්සේ ගැන ගුණ වශයෙන් අපි දන්නේ නැතුව භාග්‍යතුන් වහන්සේ ගැන අපිට පැහැදීමක් ඇති වෙන්නේ නැහැ. එහෙනම් තථාගත බුදුරජාණන් වහන්සේ කවුදයි කියලා දැනගත්තොත් පමණයි අපිට පැහැදීමක් ඇති වෙන්නේ. ධර්මයේ කියන්නේ මොන වගේ දෙයක්ද කියලා දැනගත්තොත් තමයි අපිට පැහැදීමක් ඇති වෙන්නේ. ශ්‍රාවක සංඝරත්නය කියන්නේ මොන වගේ පිරිසක්ද කියලා අපි කරුණු සහිතව දැනගත්තොත් තමයි පැහැදීමක් ඇති වෙන්නේ. ඒ දැනගන්න නැති තාක් අපිට පැහැදීමක් ඇති වෙන්නේ නැහැ. අන්න චත්තමානවකට පැහැදීමක් ඇති වුණා බුදුරජාණන් වහන්සේ ගැන ධර්මයේ ගැන සංඝරත්නය ගැන. ඇයි? ඔහු දැනගත්තා. තෙරුවන් කියන්නේ මොන වගේ අසිරිමත් දෙයක්ද කියලා. ඊළඟට බුදුරජාණන් වහන්සේ මේ චත්තමානවකට සීලයේ තියෙන වටිනාකම පංච සීලයේ තියෙන වටිනාකම කියා දුන්නා. පන්සිල් ලකින්ද ඉගැන්නුවා. චත්තමානවකට මේ කාරණා ටික කියා දුන්නා. දැන් භාග්‍යතුන් වහන්සේ දන්නවා මෙයාගේ ආයුෂ අවසන්. තව සුළු මොහොතකින් මරණයටපත් වෙනවා. හැබැයි මේ සුළු මොහොතේ හිත පහදවා ගැනීම හේතුවෙන් ඔහු දෙවියන් අතර උපදින බව තථාගතයන් වහන්සේ දන්නවා. ඒ නිසයි බුදුරජාණන් වහන්සේ එතනට වැඩි. බලන්න මහා කාරුණික බුදුරජාණන් වහන්සේ නිසා ලෝකෙට ඇතිවෙන යහපත. ඒ වගේම කෙනෙක්ගේ ජීවිතයට තිසරණිය මුණ ගැහිම නිසා ඔහුට ඇතිවෙන යහපත. මේ ලෝකේ වෙන කිසි දෙයකින් මේක කරන්න බෑ. වෙන කිසිම දෙයකින් මේ ලෝකේ මේ ආශ්චර්යය කරන්න බෑ පින්වත්නි. මේ ආශ්චර්ය පරිවර්තනයේ මනුස්ස ජීවිතයේ ඇතිවෙන මේ අසිරිමත් පරිවර්තනය කරන්න පුළුවන් වෙන්නේ උතුම් තිසරණයට පමණයි. බලන්න මේ සහ ආශ්චර්ය දෙයක් තුන් ලෝකෙම වෙන කොහෙවත්ම නැහැනේ. තුන් ලෝකෙම වෙන කොහෙවත් නැහැ පින්වත්නි. උතුම් තිසරණයට වඩා අග්‍ර දෙයක්.
ඒ නිසා ඔබ අප සියලු දෙනා සතුටු වෙන්න ඕනේ. අනේ අපිට වාසනාව උදා වුණා නේද මේ තිසරණේ සරණ යන්න? අපිට කොච්චර රැකවරණයක් උදා කරගන්න පුළුවන්ද මේ ලැබිච්ච අවස්ථාවේ? ඔන්න දැන් චත්තමානවක බුදුරජාණන් වහන්සේට වන්දනා කළා. හරි සතුටින් දැන් අර තථාගතයන් වහන්සේ ගැන සිහි කර කර, ධර්මයේ ගැන සිහි කර කර, සංඝ රත්නය ගැන සිහි කර කර යනවා දැන්. තමා රැකපු, තමා සමාදන් වෙච්ච සීලය ගැන සිහි කර කර යනවා. මෙයාට චුට්ටි දුරයි යන්න පුළුවන් වුණේ. හොරු කල්ලිය විසින් අල්ලගත්තා. මුදල් පසුම්බිය ගත්තා. පොළු වලින් පහර දුන්නා. හරි පුදුමයි මේ චත්තමානවක බලන්න. ඒ පොළු පහරවල් වදිද්දි අර හොරු ගැන පින්වත්නි තරහක් ඇති කරගත්තේ නැහැ. ඒ වෙලාවේ හිත හිතා ආවෙත් උතුම් තෙරුවන් ගැනයි. තුන් ලෝකෙම අග්‍රතම දේ ගැනයි හිත හිතා ආවේ. ඒ පොළු පහරවල් වදින මොහොතෙත් සිහි කරේ අනේ බුදුරජාණන් වහන්සේගේ ආශ්චර්ය ගුණයන්. ශ්‍රී සද්ධර්මයේ අසිරිමත් ගුණයන්. ශ්‍රාවක මහා සංඝරත්නයේ අසිරිමත් ගුණයන්. තමා සමාදන් වෙච්ච සීලය. සුළු මොහොතයි මරණයට පත් වුණා. නිදා පිබිදියා වගේ තව්තිසා දිව්‍ය ලෝකේ චත්තමානවක දිව්‍ය පුත්‍රයා වෙලා රන් විමානික පහළ වෙනවා. බලන්න රැකවරණේ. මේ ආශ්චර්ය රැකවරණේ ඔබ හිතනවද වෙන දෙයකින් ලබා ගන්න පුළුවන්ද කියලා? වෙන දෙයකින් ලබා ගන්න බෑ. ඒක ලබා ගන්න පුළුවන් වෙන්නේ බුදුරජාණන් වහන්සේ සරණ යාම තුලයි. ශ්‍රී සද්ධර්මයේ සරණ යාම තුලයි. ශ්‍රාවක මහා සංඝරත්නයේ සරණ යාම තුලයි පින්වත්නි මේ ආශ්චර්ය දේ ලැබෙන්නේ. එහෙනම් ඒ තෙරුවන් වලට පුළුවන් අසිරිමත් තිසරණයට පුළුවන් කෙනෙක්ව සුගතිය උපද්දන්න. සතර අපා දුකින් මුදවාලන්න. අමා මහ නිවන කරා රැගෙන යන්න පුළුවන් ආශ්චර්ය දෙයක් තිසරණේ. ඔබ කල්පනා කරන්න මොන තරම් ලාභයක්ද එහෙනම් මනුස්ස ලෝකේ ඉපදුණු කෙනෙකුට මේ ලැබෙන්නේ බුදු කෙනෙක් සරණ යන්න ලැබීම. ධර්මයේ සරණ යන්න ලැබීම. සංඝ රත්නයේ සරණ යන්න ලැබීම. දැන් බලන්න චත්තමානවකට උදා වුණ යහපත. එයාගේ ආයුෂ අවසන් කර්මානුරූපව. හැබැයි ඊළඟ ජීවිතේ එයාට උදාාර යහපතක් උදා වෙන්නේ. දෙවියන් අතර උපදීමේ වාසනාව උදා වුණා චත්තමානවකට. බලන්න එතකොට මේ රැකවරණේ පින්වත්නි ලැබෙන්නේ මේ උතුම් තිසරණේ නිසා. උතුම් තිසරණේ නිසා. චත්තමානවක දිව්‍ය පුත්‍රයා බුදුරජාණන් වහන්සේ ළඟට ආව වන්දනා කරා. ඇවිල්ලා කියා හිටියා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ තථාගතයන් වහන්සේ මුණ ගැහිම නිසයි මට මේ සියල්ල ලැබුණේ. ඊතා සුළු මොහොතක් භාග්‍යතුන් වහන්සේ මං ගැන දැනගත්තා. මාගේ ආයුෂ අවසන්. මාව මරණයට පත් වෙනවා සුළු මොහොතකින්. මා කෙරෙහි අනුකම්පාවෙන් තුන් ලෝකයේ අගරජු බුදුරජාණන් වහන්සේ මා කරා පැමිණියේ මගේ පරලෝ ජීවිතයට පිහිට ලබා දෙන්නයි. ඒ සුළු මොහොතක් පමණයි පින්වත් බලන්න එතකොට ඒ චත්තමානවක කියනවා සුළු මොහොතක් පමණයි භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ මම බුදුරජාණන් වහන්සේ සරණ ගියේ සුළු මොහොතකට. ධර්මයේ සරණ ගියේ සුළු මොහොතකට. ශ්‍රාවක මහා සංඝරත්නයේ සරණ ගියේ සුළු මොහොතකට. සුළු මොහොතකටයි මං මේ සීලේ සමාදන් වුණේ. මේ සුළු මොහොතකට මට මේ වගේ ආශ්චර්ය දෙයක් ලැබුණා දෙවියන් අතර. බලන්න එතකොට ඒ චත්තමානක දිව්‍ය පුත්‍රයා කියන ආකාරය. ස්වාමීනි මේ වගේ සුළු මොහොතක් තෙරුවන් සරණ ගිහිල්ලා සුළු මොහොතක් සිල් සමාදන් වෙලා මට මේසා විපාක ලැබුණා නම් මනුස්ස ලෝකයේ මේ බොහෝ කාලයක් තෙරුවන් සරණ ගිය අය මේ සිල් සමාදන් වෙලා ඉන්න අය ස්වාමීනි මට හිතෙන්නේ මේ අය නිවන් අවබෝධ කරගයි කියලාමයි කියලා චත්තමානක දිව්‍ය පුත්‍රයා කියා හිටිනවා. එහෙනම් බලන්න පින්වත්නි එතකොට මේ දිව්‍ය පුත්‍රයාට ලැබිච්ච අත්දැකීම ඒ සතුට ප්‍රකාශ කරනවා භාග්‍යතුන් වහන්සේ ළඟට පැමිණිලා. එහෙනම් බුදු කෙනෙක් නිසා ලෝකෙට ඇතිවෙන යහපත ශ්‍රී සද්ධර්මයේ නිසා ලෝකෙට ඇතිවෙන යහපත ශ්‍රාවක මහා සංඝරත්නය නිසා ලෝකෙට ඇතිවෙන යහපත අපිට වචනයෙන් කියලා නිම කරන්න බෑ.
එහෙනම් පින්වත් මේ සංසාරයේ සැරිසරාගෙන එන ලෝක සත්වයාට කලාතුරකින් තමයි පින්වත්නි මේ දුර්ලභ වූ තෙරුවන් මුණ ගැහෙන්නේ. ඊ타ත්ම කලාතුරකින් බොහෝ වාර ගානක් බොහෝ කල්ප ගණන් මේ ලෝක සත්වයාට තෙරුවන් මුණ ගැහෙන්නේ නැහැ. කල්ප ගණන් තෙරුවන් මුණ ගැහෙන්නේ නැහැ. ඒකට හේතුව මේ තිසරණී ලෝකෙට පහළ වෙන්නේ ඊතා කලාතුරකින්. ඊ타ත්ම කලාතුරකින් මේ ත්‍රිවිධ රත්නයේ ලෝකෙට පහළ වෙන්නේ. කලාතුරකින් ලැබෙන දුර්ලභ වාසනාවක් පින්වත්නි මේ තිසරණේ මුණ ගැහිම. ඔබ අප කල්පනා කරලා බලන්න මේ ජීවිතේ එහෙනම් මනුස්ස ලෝකේ උපදින්න පින තිබ්බා. ඊට වඩා පිනක් අපිට ලැබුණේ කුමක් නිසාද? ඊට වඩා උදාර යහපතක් උදා වෙන්නේ මනුස්ස ලෝකේ ඉපදුන කෙනාට අවබෝධයෙන් යුක්තවම බුදු කෙනෙක් සරණ යන්න ලැබීම. අවබෝධයෙන් යුක්තවම ශ්‍රී සද්ධර්මයේ සරණ යන්න ලැබීම. අවබෝධයෙන් යුක්තවම ශ්‍රාවක මහා සංඝරත්නයේ සරණ යන්න ලැබීම. මෙන්න මේ දුර්ලභ භූෂණ සම්පත්තිය ලැබෙන්නේ ඊතා කලාතුරකින්. එහෙනම් මේ ලැබිච්ච ෂණ සම්පත්තිය රැකගන්න උපකාර වෙන්නේ ඒ තිසරණේ ගැන පැහැදීමමයි. ඒ තිසරණේ ගැන හිතේ ඇතිවෙන පැහැදීමමයි පින්වත්නි මේ ෂණ සම්පත්තිය රැකගන්න උපකාර වෙන්නේ. අවබෝධයෙන් යුක්තවම කරුණු සහිතව බුදු කෙනෙක් සරණ යාම මතයි මේ ෂණ සම්පත්තිය රැකෙන්නේ. ශ්‍රී සද්ධර්මයේ සරණ යාම මතයි ෂණ සම්පත්තිය රැකෙන්නේ. ශ්‍රාවක මහා සංඝරත්නයේ සරණ යාම මතයි මේ ෂණ සම්පත්තිය රැකෙන්නේ. ඒ නිසා මේකේ තියෙන වටිනාකම අපි දැනගත්තොත් පමණයි පින්වත්නි අපිට ඒ ෂණ සම්පත්තිය ආරක්ෂා කරගන්න හැකියාව ලැබෙන්නේ. මේ දුර්ලභ වාසනාව ගැන කෙනෙක් දන්නේ නැත්නම් මේකේ තියෙන යහපත රැකවරණේ උදාර යහපත කෙනෙක් දන්නේ නැත්නම් ඒ ලැබිච්ච අවස්ථාව අහිමි වෙලා යනවා. ඒ කෙනාට සැබෑ පිහිට ලබා ගන්න බෑ. සැබෑ පිහිට ලබා ගන්න බෑ. මේ සසරේ සැරිසරාගෙන යාම තමයි ඔහුට සිද්ධ වෙන්නේ. සතර අපා දුකෙන් නිදහස් වීමක් නෑ. සතර අපායේ වැටි වැටි යන ගමනක් තමයි තියෙන්නේ. මේකේ වටිනාකම දැනගත්තේ නැත්නම් වටිනාකම දැනගත්ත කෙනාටයි මේකේ තියෙන ප්‍රතිඵලය ලබා ගන්න යහපත උදා කරගන්න හැකියාව ලැබෙන්නේ. ඒ කෙනා තමයි අප්‍රමාදීව බුදුරජාණන් වහන්සේ සරණ යන්නේ. ඇයි එයා දන්නවා මට එකම පිහිට තියෙන්නේ බුදුරජාණන් වහන්සේ සරණ යාම තුලයි. ශ්‍රී සද්ධර්මයේ සරණ යාම තුලයි. ශ්‍රාවක සංඝරත්නයේ සරණ යාම තුලයි කියන කාරණේ ඔහු දන්නවා. ඒ නිසා එයා මේ තිසරණේ අහිමි කරගන්නේ. එයා මනාකොට තිසරණේ පිහිටන්න මහන්සි ගන්නවා. ආනේ කෙනාට පින්වත්නි මේ සංසාර ගමනින් ඈතර වෙන්න මාර්ගී විවෘත වෙනවා. සතර අපා දුකින් ඈතර වෙන්න මාර්ගී විවෘත වෙනවා. ඒ වගේමයි සුගතියේ උපදින්න මාර්ගයේ එයාට විවෘත වෙනවා. බලන්න බුද්ධ කාලයේ හිටියා කුෂ්ඨ රෝගියෙක්. මෙයාගේ නම සුප්පබුද්ධ. මෙයාගේ මුළු ඇඟ පුරාම කුෂ්ඨ හැදිලා කවුරුවත් ගණන් ගන්නෑ. සිංගමනින් තමයි ජීවත් වෙන්නේ. බොහොම මේ දුක්ඛිත ජීවිතයක් ගත කරේ. දැන් බලන්න කුෂ්ඨ හැදිච්ච මිනිස්සෙක් ළඟටවත් යන්න කවුරුවත් කැමති නෑනේ. සමාජය පිළිකුල් කරනවා. දැන් ඔහොම කල් ගත වෙලා මෙයා ඉන්නකොට දවසක් මෙයා වෙනදා වගේම සිංගමනේ යනවා. මෙයා දැක්කා යම් තැනක සෙනග වට වෙලා ඉන්නවා. මෙයා හිතුවේ කෑම බෙදෙන තැනක්. මෙයා කල්පනා කරා අතෙන්ද ගියොත් නම් කෑම ටිකක් කන්න පුළුවන් කියලා ගියා. ගියාට පස්සේ මෙයාට දකින්න ලැබුණේ හාත්පසින්ම වෙනස් දෙයක්. බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කරන පිරිසට. මෙයා කල්පනා කරා මං හැමදාම සිංගමනේ යන්නේ එකයි කරන්නේ. අදවත් මේ ශ්‍රමණ ගෞතමයන් වහන්සේ මොකද්ද කියන්නේ කියලා අහගෙන ඉන්න ඕනි කියලා පැත්තකින් වාඩි වුණා. බුදුරජාණන් වහන්සේ බුදු නුවණින් බැලුවා කවුද මෙතන ඉන්න අයගෙන් ධර්මය අවබෝධ කරන්නේ. තථාගතයන් වහන්සේගේ බුදු නුවණට වැටහුණා සුප්පබුද්ධ කුෂ්ඨ රෝගියා තමයි ධර්මය අවබෝධ කරන්නේ. ඔහු අරමුණු කරගෙන භාග්‍යතුන් වහන්සේ ධර්මයේ දේශනා කරා. ඒ දේශනාව අවසන් වෙනකොට බලන්න
කුෂ්ඨ හැදිච්ච මිනිස්සයා සෝතාපන්න ඵලයේ පිහිටියා. සෝවාන් වුණා. සතර අපායන් සදාටම නිදහස්. සැබෑ පිළිසරණ ලැබුණනේ. සිඟමණී යන කෙනෙකුට බලන්න දුර්ලභම දේ ලැබුණා. තුන් ලෝකයේ අග්‍රතම දේ මොකද්ද? බුදුරජාණන් වහන්සේව සරණ යන්න. ශ්‍රී සද්ධර්මයේ සරණ යන්න. ශ්‍රාවක මහා සංඝරත්නයේ සරණ යන්න. තිසරණේ ගැන අචල ප්‍රසාදය ඇති කරගන්න වාසනාව උදා වුණා. ආරේකාන්ත සීලේ මනාකොට පිහිටියා. සෝතාපට්ටි අංගවල මනාකොට පිහිටියා. කුෂ්ඨ හැදිච්ච මිනිස්සෙක්. බලන්න ඔහුගේ පින කැරකිලා ආකාරය. ඔහුගේ වාසනාව උදා වූ ආකාරය බලන්න. ඒක තමයි පින්වත්නි අපි දැනගත යුත්තේ. මේ තිසරණයට පුළුවන් මේ ලෝක සත්වයා බලන්න, මේ ලෝක සත්වයාගේ අඳුරු ඉරණම සම්පූර්ණයෙන්ම ඉවත් කරලා ඒ ලෝක සත්වයාගේ අඳුරු ඉරණමට ආලෝකය උදා කරලා දෙන්න පුළුවන් වෙන්නේ මේ තිසරණයටයි. වාසනාවන්ත අයට මේ අවස්ථාව උදා වෙනවා. සසරේ පින්දාම රැස් කරගෙන ආපු අයට මේ වාසනාව උදා වෙනවා. බලන්න චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධ වෙන විද්‍යාව තමා තුළ උපදිනවා. ඒ උතුම් තිසරණයේ මුණ ගැහිම නිසා ඝන අන්ධකාරයේ දුරු වෙලා යනවා. අවිද්‍යාව නැමැති ඝන අන්ධකාරයේ දුරු වෙලා යනවා. ඒතකොට බලන්න මේ ලෝක සත්වයාගේ අභ්‍යන්තරයේ තියෙන මහා ඝන අන්ධකාරයක්. ඒ අන්ධකාරයේ පින්වත්නි ඊ타ත්ම භයානකයි. ඝන අන්ධකාරයක්. ඒකට කියනවා අවිද්‍යාව නැමැති ඝන අන්ධකාරය. ඒ අවිද්‍යාව නැමැති ඝන අන්ධකාරයෙන් ජීවත් වීම තුළ අවිද්‍යාව නැමැති ඝන අන්ධකාරයෙන් ජීවත් වෙලා සතර අපායේ ඉපද මෙරි මෙරි යන ගමනක් තමයි ඔහුට උරුම වෙන්නේ. ඒකට හේතුව එයා තුළ විද්‍යාව ඉපදිලා නැති නිසා එයාට උරුම වෙන්නේ සතර අපා ගමනක්. හැබැයි කෙනෙක්ගේ ජීවිතේට මේ අන්ධකාරයෙන් ඉන්න කෙනෙක්ගේ ජීවිතේට මොකක්ද අන්ධකාරය? අවිද්‍යාව නැමැති ඝන අන්ධකාරයෙන් ඉන්න කෙනෙක්ගේ ජීවිතේට විද්‍යාව උපද්දන්න පුළුවන් අග්‍රතම දේ මුණ ගැහෙනවා. බුදුරජාණන් වහන්සේව ශ්‍රී සද්ධර්මයේ ශ්‍රාවක සංඝරත්නයේ අන්න එදාට අවිද්‍යාව නැමැති ඝන අන්ධකාරයේ දුරු වෙන්න පටන් ගන්නවා. විද්‍යාව නැමැති ආලෝකයේ එයා තුළ ටිකෙන් ටික උපදිනවා. ටිකෙන් ටික උපදිනවා. සතර අපා දොරටු මෙයා සතර අපා දොරටු වැහෙනවා. සතර අපා දොරටු වැහෙනවා. සුගතිය විවෘත වෙනවා. බලන්න මේ ජීවිතයේ ඇතිවෙන පරිවර්තනයේ උතුම් තිසරණේ නිසා. එවැනි දෙයක් තමයි සුප්පබුද්ධ කුෂ්ඨ රෝගියාට උරුම වුණේ. බලන්න එතකොට උපතින් ඝන අන්ධකාරයෙන් වාසය කරපු කෙනෙක්ට මේ උතුම් ඝන අන්ධකාරයේ දුරු කරන උත්තම වූ ආලෝකය වෙන උතුම් තිසරණයේ මුණ ගැහිම නිසා අර ඝන අන්ධකාරයේ දුරු වෙලා ගියා. සුප්පබුද්ධ කුෂ්ඨ රෝගියාගේ සතර අපායෙන් නිදහස් වුණා. කිසි දවසක සතර අපායේ වැටෙන්නේ නැති ස්වභාවයට පත් වුණානේ. බලන්න එතකොට පින්වත්නි මේ මනුස්ස సంతානයේ ඇති වෙන පරිවර්තනේ මේ පරිවර්තනය ඇති වෙන්නේ උතුම් තිසරණේ තුලයි. උතුම් තිසරණේ සරණ යාමෙන් තමයි ඒ අద్භූත පරිවර්තනය මේ ලෝක සත්වයාගේ ඇති වෙන්නේ. ඒ නිසා පින්වත්නි අපි දක්ෂ විය යුතුයි. අපේ ජීවිතේ මේ පරිවර්තනය ඇති කර ගන්න නම් ඒක ඉබේ ඇති වෙන දෙයක් නෙවෙයි. ඉබේ ඇති වෙන දෙයක් නෙවෙයි පින්වත්නි. අපේ දක්ෂතා මතයි ඒක ඇති වෙන්නේ. එහෙනම් කෙනෙක්ගේ ජීවිතේට ඒ තිසරණේ මුණ ගැහුණට පස්සේ එයා දක්ෂ විය යුතුයි. ඒ පැහැදීම තව තව වර්ධනය කරගන්න වැඩපිළිවෙලකට පැමිණෙන්න. එහෙනම් ඒ කෙනා බුද්ධානුස්සතිය සිහි කර කර තථාගතයන් වහන්සේගේ ගුණ සිහි කර කර වාසය කරන්න ඕනේ. ධර්මයේ ගුණ සිහි කර කර වාසය කරන්න ඕනේ. සංඝ රත්නයේ ගුණ සිහි කර කර වාසය කරන්න ඕනේ. මේ ආශ්චර්ය ධර්මයේ මෙනෙහි කර කර වාසය කරන්න ඕනේ. ඒ වගේ කෙනෙක්ගේ ජීවිතේට තමයි ඒ උදාරෝ විද්‍යාව නැමැති ආලෝකයේ උපදින්නේ.
විද්‍යාව නැමැති ආලෝකයේ උපදින්නේ. මනාකොට තිසරණේ පිහිටන්නේ ඒ වගේ කෙනෙක්. ඉතින් ඒ නිසා පින්වත්නි මේ උතුම් තිසරණේ වටිනාකම අපි මනාකොට දැනගත යුතුයි. ඒ දැනගත්තොත් තමයි අපිට ඒකේ තිබෙන පිහිට කුමක්ද කියලා ළඟා කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ නිසා පින්වත්නි බුදුරජාණන් වහන්සේ නිසා ලෝකේ ඇතිවෙච්ච යහපත අපිට වචනයෙන් කියලා නිම කරන්න බෑ. ඒ බුදුරජාණන් වහන්සේ ලෝකෙට පහළ වීම නිසා, මේ ධර්මයේ ලෝකෙට පහළ වීම නිසා, ශ්‍රාවක සංඝරත්නයේ ලෝකෙට පහළ වීම නිසා දෙවි මිනිසුන් ඇති කරගත්ත උදාර යහපත අපිට වචනයෙන් කියලා නිම කරන්න බෑ. වචනයෙන් කියලා නිම කරගන්න බෑ පින්වත්නි. වචනයෙන් කියලා නිම කරගන්න බෑ. ඒ ධර්මයේ අවබෝධ කරලා සංසාරයෙන් එතර වෙච්ච ප්‍රමාණය මෙතකයි කියලා අපිට සංඛ්‍යාවකට ගන්න බෑ. ඒ ධර්මයේ පුරුදු කරලා සතර අපායන් නිදහස් වෙච්ච අය මෙතකයි කියලා සංඛ්‍යාවකට ගන්න බෑ. ඒ ධර්මයේ අවබෝධ කරලා ඒ ධර්මයේ නිසා ධර්මයේ සම්බන්ධ වීම නිසා ධර්මයේ අවබෝධ කරලා සුගතිය උපදිච්ච අය මෙතකයි කියලා සංඛ්‍යාවකට ගන්න බෑ. අප්‍රමාණ ප්‍රමාණයක් සංසාරයෙන් ඈතර වුණා. ගණන් කළ නොහැකි ප්‍රමාණයක් සතර අපායන් නිදහස් වුණා. ගණන් කළ නොහැකි ප්‍රමාණයක් දෙවියන් අතර ඉපදුනා. බලන්න එතකොට මේ ලෝක සත්වයාට සැබෑ පිහිට පිළිසන්න පිණිස පවතින උත්තම දේ තමයි පින්වත්නි තිසරණයයි. උතුම් වූ තිසරණයයි. ඉතින් ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරේ ඒ බුදුරජාණන් වහන්සේලා පහළ වෙන්නේ ඊතා කලාතුරකින්. දුර්ලභෝ පුරිසාජඤ්ඤෝ, මේ ආජානියෝ පුරුෂෝත්තම බුදු කෙනෙක් පහළ වෙන්නේ ඊතා කලාතුරකින්. දුර්ලභයි මේ බුදුරජාණන් වහන්සේ නමකගේ පහළවීම. නසෝ සබ්බත් ජායති, උන්වහන්සේලා සෑම තැනකම උපදින්නේ නැහැ. යත්තසෝ ජායති ධීරෝ, යම් තැනක ඒ මහා ප්‍රඥාවන්ත බුදුරජාණන් වහන්සේ පහළ වේද තං කුලං සුඛමේදති, ඒ කුලය ඒ ප්‍රජාව සැපයක් ලබනවා. මනා යහපත උදා කරගන්නේ ඒ බුදුරජාණන් වහන්සේ නිසා. එහෙනම් බුදුරජාණන් වහන්සේ නිසා, ශ්‍රී සද්ධර්මයේ නිසා, ශ්‍රාවක සංඝරත්නයේ නිසයි ලෝක සත්වයා සැබෑම යහපත උදා කරගන්නේ. සැබෑම යහපත උදා කරගන්නේ උතුම් තිසරණේ නිසා. ඒ නිසායි බුදුරජාණන් වහන්සේ වදාළේ ආනන්ද ස්වාමීන් වහන්සේට භාග්‍යවතුන් වහන්සේ දේශනා කරා, ආනන්දය, ඔබ යම් කෙනෙකුට අනුකම්පා සහගතයි නම් ඒ අය ඒ කෙනා ඔබගේ වචනයට ඇහුම්කන් දෙයි කියලා ඔබ හිතනවා නම් ඔබ ඒ පිරිස ඔබේ යහළුවන් වෙන්න පුළුවන්. ඒ වගේම ලේ ඥාතින් වෙන්න පුළුවන්, හිත මිතුරන් වෙන්න පුළුවන්. ඒ පිරිස කාරණා 3ක ඔබ සමාදන් කරවන්න කියනවා. කාරණා 3ක් මත පිහිටවන්න කියනවා. මොකද්ද? බුදුරජාණන් වහන්සේ සරණ යන්න, බුදු භාග්‍යතුන් වහන්සේගේ සරණේ පිහිටවන්න කියනවා ඒ අය. ශ්‍රී සද්ධර්මයේ සරණේ පිහිටවන්න, ශ්‍රාවක සංඝරත්නයේ සරණේ පිහිටවන්න. ඇයි බුදු කෙනෙක් බුදු මුවෙන් මේ වගේ දෙයක් දේශනා කරන්නේ? ඒ පිරිසට ඒ තරම් යහපතක් වෙන කොහෙන්වත් ලබා ගන්න බෑ. බලන්න එතකොට ඒ තිසරණේ සරණ යාම තුල ලැබෙන රැකවරණේ බුදුරජාණන් වහන්සේ තරම් දන්න වෙන කෙනෙක් තුන් ලෝකෙම නෑ. ඒ නිසයි වදාලේ ඔබගේ හිතවතුන්, යහළු යෙහෙලියන්, ලේ ඥාතින් මේ උතුම් තිසරණේ සරණ යන්න පිහිටවන්න කියනවා. තිසරණේ සරණේ සමාදන් කරවන්න කියනවා. ඒ නිසා ඒ පිරිසට ඇතිවෙන යහපත මෙපමණයි කියලා ප්‍රමාණ කරන්න බෑ. එහෙනම් පින්වත්නි, බලන්න කෙනෙක් එහෙනම් බුදුරජාණන් වහන්සේ සරණ යාම නිසා, ශ්‍රී සද්ධර්මයේ සරණ යාම නිසා, සංඝරත්නයේ සරණ යාම නිසා එයාගේ ජීවිතයට ඇතිවෙන යහපත අපිට වචනයෙන් කියලා නිම කරගන්න බෑ. එහෙම කල්පනා කරද්දී අපිට මේ ලැබිච්ච අවස්ථාව කොයි තරම් වටිනා දෙයක්ද? මොන තරම් වටිනා දෙයක්ද අපිට මේ මනුස්ස ලෝකේ ඉපදුන නිසා, මනුස්ස ලෝකයේ උප්පත්තියත් ලැබිලා කලාතුරකින් ලෝකේ ආලෝකමත් කරන්න පහළ වෙච්ච තිසරණියත් මේ විදිහට සම්බන්ධ වීම
මොනතරම් දුර්ලභ අවස්ථාවක්ද. එහෙම හිතනකොට මෙයාට පුදුමාකාර සතුටක් ඇති වෙනවනේ. සතුටක් ඇති වෙන්න ඕනිනේ. අනේ මට රැකවරණයක් ලබා කර ගන්න පුළුවන් දෙයක් මට ලැබුණා. අනේ එවැනි පරිසරයකයි මම ඉන්නේ. මං තව තව අප්‍රමාදී වෙන්න ඕනි කියලා එයා ධර්මයේම හැසිරෙනවා. ඒ කෙනා හොඳට තෙරුවන් සරණ යනවා. නිවෙස් වල ඉද්දී හොඳට බුදුන් වදිනවා. එයා මල් පහන් පූජා කරනවා. භාගතුන් වහන්සේ ගුණ නිතර හිතනවා. පින්දහම රැස් කරගන්නවා. දන් පැන් පූජා කරගන්නවා. හොඳට සීලය රැකගන්නවා. ඒ භාගතුන් වහන්සේගේ අනුශාසනාව හොඳට එයා සිදු කරගන්නවා. භාගතුන් වහන්සේගේ අනුශාසනාව එයා කරනවා. ඒ තුලින් එයාගේ ජීවිතේට ඒකාන්තෙම රැකවරණයක් ලැබෙනවා. භාගතුන් වහන්සේ වදාළේ යස්ස සද්ධා තථාගතේ අචලා සුප්පතිට්ඨිතා. යම් කිසි කෙනෙක් තථාගත බුදුරජාණන් වහන්සේ ගැන අචල ප්‍රසාදයේ පිහිටලා ඉඳීද, මනාකොට අචල ප්‍රසාදයේ පිහිටලා ඉඳීද බුදුරජාණන් වහන්සේ ගැන, සීලංච යස්ස කල්යාණං අරිය කන්තං පසංසිතං. මෙයාට මේ කෙනා නුවණැත්තන් විසින් පසසන ආරිකාන්ත සීලයක සමාදන් වෙලා ඉඳීද, මනාකොට සීලයේ පිහිටලා සිටීද, සංඝේ පසාදෝ සංඝරත්නය ගැන හොඳට පැහැදීමක් මෙයාට තියෙයිද, යස්සත්ති උජුභූතංච දස්සනං. මෙයාට ඍජු දැක්මක් තියෙයිද, සම්මා දිට්ඨියෙන් යුක්ත වෙයිද. අද ලිද්දෝදිතං අහු. මේ කෙනා දිලිඳු කෙනෙක් නෙවෙයි කියනවා. ආර්ය විනී දිලින්දෙක් නෙවෙයි මෙයා. එයා සැබෑම ධනවතෙක්. අමෝඝං තස්ස ජීවිතං. ඒ කෙනාගේ ජීවිතේ හිස් දෙයක් නෙවෙයි කියනවා. ඒ කෙනාගේ ජීවිතේ හිස් නෑ කියනවා. එයා ධනවතෙක්. ආනේ කෙනාටයි සැබෑම ධනවතා කියන්නේ. මොකද්ද ධනෙ තියෙන්නේ? ආර්ය ධනය. බුදුරජාණන් වහන්සේ ගැන තියෙන පැහැදීම, ධර්මයේ ගැන තියෙන පැහැදීම, සංඝ රත්නය ගැන තියෙන පැහැදීම. එයා තමයි පින්වත්නි ආර්ය විනයේ සැබෑම ධනවතා. එහෙනම් කෙනෙක්ගේ ජීවිතේ මෙන්න මේ ආර්ය ධනෙ තියෙනවා නම්, උතුම් ශ්‍රද්ධාව නැමැති ආර්ය ධනෙ තියෙනවා නම් එයාට බය වෙන්න දෙයක් නැහැ. එයා මේ ජීවිතේ සතුටින් වාසය කරයි, ඊළඟ ජීවිතෙත් එයා සුගතිය උපදිනවා. මේ සා රැකවරණයක් අපිට වෙන කොහෙන්ද ලබා ගන්න පුළුවන් වෙන්නේ? මුදල් වලින් ලබා ගන්න පුළුවන්ද? වෙන උගත්කමින් ලබා ගන්න පුළුවන්ද? වෙන හැකියාවෙන් ලබා ගන්න පුළුවන්ද? දේපල වලින් ලබා ගන්න පුළුවන්ද? නෑ, මේ කිසි දෙයකින් ලබා ගන්න බෑ. මේ උත්තම දේ ලබා ගන්න පුළුවන් වෙන්නේ උතුම් තිසරණය ගැන ඇති වෙන පැහැදීමෙන්. ඒ තිසරණය ගැන පැහැදීමෙන්මයි මනාකොට තිසරණයේ සරණ ගිය කෙනෙකුටයි මේ යහපත උදා වෙන්නේ. මේ යහපත උදා වෙන්නේ. එහෙනම් ඊටා සුළු පිරිසක් තමයි පින්වත්නි මේ වාසනාව උදා කරගන්නේ. ඊටා සුළු පිරිසක් තමයි මේ වාසනාව උදා කරගන්නේ. ඊටා සුළු පිරිසක්. ඉතින් බලන්න, ඒකයි බුදුරජාණන් වහන්සේ නියසිල්ට පස් ටිකක් අරගෙන භාග්‍යතුන් වහන්සේ දේශනා කරා, මහණෙනි මේ මහ පොළොවේ තියෙන පස්ත වැඩි නියසිලේ තියෙන පස්ත කිව්වා. බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේලා වදාලා, ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ, භාග්‍යතුන් වහන්සේගේ නියසිලේ තියෙන පස් ඊටා ස්වල්පයයි. හැබැයි මහ පොළොවේ තියෙන පස් ඊටාත්ම විශාලයි. ඒක ප්‍රමාණ කරන්න බෑ කිව්වා. බුදුරජාණන් වහන්සේ වදාලා, මහණෙනි ඒ වගේමයි කියනවා, මේ මනුස්ස ලෝකේ මේ ඉපදිලා මනුස්ස ලෝකයේ මේ පරලෝකීය අය නැවත වරක් මනුස්ස ලෝකයට එන්නේ මේ වගේ නියසිල්ට ගත්ත පස් ටිකක් වගේ ප්‍රමාණයයි කියනවා. මහ පොළොව වගේ ප්‍රමාණයක් සතර අපායේ වැටි වැටි යනවා. සතර අපායේ වැටි වැටි යනවා. එහෙනම් කොයිතරම් දුර්ලභයිද මේ මනුස්ස සම්පත්තිය? ඒකට ඒ මනුස්ස ලෝකෙන් ආපු අයටත් අයගිනුත් ඊටා සුළු පිරිසයි කියනවා. ඊටා සුළු පිරිසයි මේ තිසරණේ සරණ යන්නේ. ඊටාමත්ම සුළු පිරිසකටයි මේ වාසනාව තියෙන්නේ මේ උතුම් තිසරණේ සරණ යන්න කියලා භාග්‍යතුන් වහන්සේ දේශනා කරේ. එහෙනම් මේ ඊටා සුළු පිරිසට ඔබ අයිති නම් ඔබ සතුටු වෙන්න. ඊටා සුළු පිරිසට ඔබ අයිති නම් ඔබ සතුටු විය යුතුයි. ඊටා සුළු පිරිසට අපි අයිති නම් අපි සතුටු විය යුතුයි.
ඇයි අපිට සැබෑ රැකවරණය ලබා ගන්න පුළුවන් අවස්ථාවක් අපිට තියෙනවා. ඒ නිසා ඒ අවස්ථාව අහිමි කරගන්න එපා. ඒ අවස්ථාව අහිමි කරගන්න එපා. ඒ අවස්ථාව තව තව රැකගන්න තියෙන්නේ අපිට ධර්මය ශ්‍රවණයෙන්. ධර්මයේ ශ්‍රවණය කර කර ධර්ම ශ්‍රවණය කර කර බුදුරජාණන් වහන්සේ ගැන ඉගෙන ගනිමින්, ධර්මයේ ගැන ඉගෙන ගනිමින්, සංඝ රත්නය ගැන ඉගෙන ගනිමින් හොඳට හිත පහදවාගෙන මෙයා මේ ප්‍රතිපදාවක ගමන් කරොත් එයාට ඒ ලැබිච්ච අවස්ථාව රැකගන්න හැකියාව තියෙනවා. ප්‍රයෝජනය ගනීමේ හැකියාව තියෙන්නේ ඒ වගේ කෙනෙකුටයි. ඒකනේ බුදුරජාණන් වහන්සේ වදාළේ බහුම් මේ සරණං යන්ති පබ්බතානි වනානිච ආරාම රුක්ඛ චේත්‍යානි මනුස්සා බහිතච්චිතා. මේ බියෙන් තැති ගැනීමෙන් ඉන්න මිනිස්සු පිහිටක් හොයාගෙන දැන් බලන්න මේ බිය තැති ගැනීම තියෙනවා. අනේ අපිට පිහිටක් හොයන්න කියලා මේ මිනිස්සු නොයේක් මිත්‍යා දේවල් සරණ යනවා කියනවා. නොයේක් ආරාම, පර්වත, වනාන්තර ආදී නොයේක් දේවල් සරණ යනවා පිහිටක් හොයාගෙන. ඉතින් බුදුරජාණන් වහන්සේ වදාලා නේතංකෝ සරණං කේමං. ඒ විදිහට මේ නොයේක් වනාන්තර, ගස්ගල් ආදී දේවල් සරණ ගියා කියලා ඒක සැබෑ රැකවරණයක් ලබා දෙන දෙයක් නෙවෙයි. නේතං සරණ මුත්තමං. ඒ දේ උතුම්ම සරණකුත් නෙවෙයි. නේතං සරණ මාගම්ම සබ්බ දුක්ඛා පමුච්චති. ඒ සරණට පැමිණිලා දුකින් නිදහස් වීමක් ඇති කරගන්න කවදාවත් හැකියාවක් ලැබෙන්නේ නැහැ. එහෙනම් නොයේක් වනාන්තර, දේවාල, ආරාම, පර්වත සරණ ගියා කියලා පින්වත්නි අපිට ඒ තුලින් රැකවරණයක් ලබා ගන්න බෑ. ඇයි රැකවරණයක් ලබා දෙන්න කිසිම දෙයක් ඒ තුල නැහැ. ඒ තුල නැහැ. බුදුරජාණන් වහන්සේ වදාළේ යෝච බුද්ධංච ධම්මංච සංඝංච සරණං ගතෝ. හැබැයි අවබෝධයෙන් යුක්තවම කෙනෙක් තුන් ලෝකේ අගරජු බුදුරජාණන් වහන්සේ සරණ යයිද? ඒ අගරජු තුන් ලෝකේ අගරජු දේශනා කරපු ශ්‍රී සද්ධර්මයේ සරණ යයිද? ඒ ශ්‍රාවක මහා සංඝ රත්නයේ සරණ යයිද? ආන්න එයයි සැබෑ රැකවරණය. බුදුරජාණන් වහන්සේ වදාලා මේ විදිහට කෙනෙක් තිසරණේ සරණ යයිද මනාකොට චත්තාරි අරිය සත්‍යානි සම්මප්පඤ්ඤාය පස්සති. ඒ කෙනාට මේ පරම ගම්භීර චතුරාරි සත්‍ය ධර්මයේ නුවණින් අවබෝධ කර ගැනීමේ වාසනාව තියෙනවා. ඒ කෙනාට තමයි චතුරාරි සත්‍ය ධර්මයේ අවබෝධ කර ගැනීමේ වාසනාව තියෙන්නේ. දුක නම් වූ ආර්ය සත්‍ය, දුක හට ගැනීම නම් වූ ආර්ය සත්‍ය, දුක නැතිවීම නම් වූ ආර්ය සත්‍ය, දුක නැතිවීමේ ප්‍රතිපදාව නම් වූ ආර්ය සත්‍ය අවබෝධ කර ගැනීමේ වාසනාව තියෙන්නේ ඒ වගේ කෙනෙකුට පමණයි. එහෙනම් බලන්න පරම ගම්භීර චතුරාරි සත්‍ය ධර්මයේ අවබෝධ කරගන්න උපකාර වෙන්නේ කුමක් සරණ ගියොත්ද? බුදුරජාණන් වහන්සේව සරණ යාම, ශ්‍රී සද්ධර්මයේ සරණ යාම, සංඝ රත්නයේ සරණ යාම. ඒතංකෝ සරණං කේමං. අන්න එයයි බය නැති සරණ. ඒතං සරණ මුත්තමං. උතුම්ම සරණ. ඒතං සරණ මාගම්ම සබ්බ දුක්ඛා පමුච්චති. මේ සරණට කෙනෙක් පැමිණෙයිද සියලු දුකින් නිදහස් වෙලා යයි. ඒ නිසා පින්වත් කල්පනා කරන්න මේ ලැබිච්ච අවස්ථාව හොඳට හිතට ගන්න. මේ ලැබිච්ච අවස්ථාවේ වටිනාකම තේරුම් ගන්න. අත් නොහැර දිවි තිබෙන තුරාවටම අපි බුදුරජාණන් වහන්සේව සරණ යා යුතුයි. ශ්‍රී සද්ධර්මයේ සරණ යා යුතුයි. ශ්‍රාවක සංඝ රත්නයේ සරණ යා යුතුයි. ඒතනයි අපිට සැබෑ රැකවරණේ පිහිට තියෙන. ඒ නිසා පින්වත්නි අපිට ඒ තථාගතයන් වහන්සේ ගැනම පැහැදීම ඇති කරගෙන, ශ්‍රී සද්ධර්මයේ ගැනම පැහැදීම ඇති කරගෙන, ශ්‍රාවක සංඝ රත්නයේ ගැනම මනාකොට පැහැදීම ඇති කරගෙන මේ ගෞතම බුද්ධ ශාසනයේ චතුරාරි සත්‍ය ධර්මය අවබෝධ කරගන්න මේ උදාර වූ දහම් කාරණා උපකාර වේවා. සාදු සාදු සාදු. සියලු දෙවියෝ සතුට සිතින් මේ උදාර පින් අනුමෝදන් වේවා. දිව්‍ය ආයුෂයෙන් වර්ණයෙන් සැපයෙන් බලයෙන් වැඩිත්වා. ශ්‍රද්ධා සීල සුත ත්‍යාග ප්‍රඥායන සීක බල ධර්මයෙන් වැඩිත්වා. චතුරාරි සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීමේ වාසනාව උදා වේවා. සාදු සාදු
සාදු. රැස් කර ගන්නට යෙදුණු උදාර පුණ්‍ය ධර්මයන් අපි අනුමෝදන් කරමු. 2022 ජනවාරි මාස 30 වන දින මේ පරලෝකීය රත්නසේන මුතු කුමාරන රිජන්ට් මුදලාලි මහත්මයාට මේ පින් අනුමෝදන් කරමු. අනුමෝදන් වෙත්වා. පරලෝ ජීවිතයේ සැපවත් වේවා, සුවපත් වේවා, සාපිපාසාදී දුක් පීඩා දුරු වේවා. ඒ වගේම දායකත්වයේ දරු උදව් උපකාර කරපු සියලු දෙනා නමින් මේ පරලෝකීය ඥාතීන්ටත් මේ පින් අනුමෝදන් වෙත්වා. පරලෝ ජීවිතයේ සැපවත් වේවා, සුවපත් වේවා, සාපිපාසාදී දුක් පීඩා දුරු වේවා. නුදුරු භවයකදී මුතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්න මේ පින් උපකාර වේවා. සාදු සාදු සාදු. රැස් කර ගන්නට යෙදුණු සීල පුණ්‍ය ධර්මයන් අපි අනුමෝදන් කරමු. කොරෝනා වෛරසය හේතුවෙන් රෝගාතුරව සිටින, පීඩාවට පත් වෙලා සිටින ලක්වාසී ලෝවාසී සෑම දෙනාට මේ පින් අනුමෝදන් වෙත්වා. නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ දීර්ඝායු සැප සම්පත් ලබත්වා. කායික මානසික සැප සැහැල්ලුව ලබත්වා. කායික පීඩා චිත්ත පීඩා දුරු වේවා. ඒ සෑම දෙනාටත් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්න මේ පින් උපකාර වේවා. සාදු සාදු සාදු. ඒ වගේම දායකත්වයේ දරු උදව් උපකාර කරපු සියලු දෙනාට මේ පින් අනුමෝදන් වෙත්වා. නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ දීර්ඝායු සැප සම්පත් ලබත්වා. ඒ වගේම අපගේ පරම පූජනීය ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට මේ පින් අනුමෝදන් වෙත්වා. මහමෙවුන අසපුවාසී සීලෝම් පින්වත් ස්වාමීන් වහන්සේලාට මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ වගේම රටවාසී ලෝවාසී ගෞතම බුද්ධ ශාසනයේ පිළිවෙත් පුරන සීලෝම් පින්වත් ස්වාමීන් වහන්සේලාට මේ පින් අනුමෝදන් වෙත්වා. අනගාരികා මෑණියන් වහන්සේලාට, පැවිදි අපේක්ෂක දරුදරියන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීමේ වාසනාව උදා වේවා. සාදු සාදු සාදු. රැස් කර ගන්නට යෙදුණු සීල පුණ්‍ය ධර්මයන් අපි අනුමෝදන් කරමු. ශ්‍රද්ධා රූපහානි ලක්කුරු ගුවන් විදුලියේ සේවය කරන දරුදරියන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ වගේම ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජිකින්ටත් මේ පින් අනුමෝදන් වෙත්වා. සුවසේ චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධ කරගන්න මේ පින් උපකාර වේවා. සාදු සාදු සාදු. රැස් කර ගන්නට යෙදුණු සීල පුණ්‍ය ධර්මයන් අපි අනුමෝදන් කරමු. අද දින ලක්විරු දායකත්ව ධර්ම දේශනාව සඳහා දායකත්වයේ දරන නොම්බර 105 බෙලියත්ත පාර තංගල්ලයන් ලිපිනේ පදිංචි පින්වත් මාලනී සෙනරත් මහත්මිය ඇතුළු ඒ දරුවන් තිදෙනා ඇතුළු සියලු දෙනාට මේ පින් අනුමෝදන් වෙත්වා. නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා, දීර්ඝායු සැප සම්පත් ලබත්වා. සෝසී චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්න මේ සියලු පුණ්‍ය ධර්මයන් එක ලෙස උපකාර වේවා. සාදු සාදු සාදු. නිවසල සිට සජීවීව මේ ධර්ම දේශනාව ශ්‍රවණය කරපු ඔබ සියලු දෙනාටත් මේ පින් අනුමෝදන් වෙත්වා. ඔබ සියලු දෙනාද නිදුක් වේවා, නිරෝගී වේවා, දීර්ඝායු සැප සම්පත් ලබත්වා. සෝසී චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීමේ වාසනාව උදා වේවා. සාදු සාදු සාදු. සියලු දෙනාට තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. ලක්විරෝ දායකත්ව ධර්මදේශනය